අයිවෝන් කියලා පිළිගන්නවා අදත් යාළුවෝ හැමෝම පාන්ඩෙක් ඇන්ඩ්‍රොයිඩ් YouTube channel එකට. ඉතින් යාළුවනේ ගොඩ කාලෙකින් තමයි මේ අලුත් සුපිරිම වීඩියෝ එකක් ඇඩ් කරන්නේ. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්නේ ලයිසින්. ඒ කියන්නේ ඔය අකුරු දාලා කොහොමද ලස්සන වීඩියෝ එකක් අපේ ෆෝන් එකෙම ඇප් ඔයාලා දන්න හැමෝම දන්න Capcut කියන ඇප් එකෙන් කොහොමද හදාගන්නේ කියලා අද මම ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි ඒකට ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේම Capcut app එක භාවිතා කරනවා නැත්නම් ඔයාලට KineMaster PixArt වගේ වැනි apps ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලාම ඉතින් ඔයාලා හැමෝම පාවිච්චි කරන Capcut app එක තමයි මේකට පාවිච්චි කරන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් ඔයාලට තවත් කියලා දෙන්නම් ඔයාලට තේරුන්නේ නැත්නම් දන්නේ. ඉතින් මේ license කියන්නේ license ඒ කියන්නේ අපේ දැන් මම කියමුකෝ මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා කියලා ඒ වීඩියෝ එකේ කියන අකුරු අපේ මේ ලස්සන ෆොටෝ එකට ඇඩ් කරන්න කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් දැන් ඔයාලට තේරෙන්න ඇති. ඉතින් ඉස්සෙල්ලාම Capcut app එක ඕපන් කරගෙන මෙන්න මේ උඩ තියෙන new project කියන එක උඩ ක්ලික් කරගන්න ඕනේ. හරි මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මම ඉස්සලාම් ෆොටෝ එකක් තමයි තෝරගන්න ඕනේ. ඔයාලත් කැමති ෆොටෝ එකක් Google එකෙන් අරගෙන හොඳ ෆොටෝ එකක් Google එකේ අරගන්න මේ විදිහට. මම ඉතින් මේ විදිහට Google එකකින් ෆොටෝ එකක් ගන්නවා. මේ වගේ গিitar අයිකන් එකක් තියෙන එකක් ගන්නවා. ඉතින් මේ වගේම එකක් බොහෝ දුරට හොයාගන්න මේ වගේ වුණා තමයි ඒවට පාවිච්චියට යන්නේ. ඉතින් මේව තියලා හරියන්නේ අපි ඉස්සලාම මේක ෆෝමැට් කරගෙන ඉන්න ඕනේ 1:1 කියන එක. ඔයාලට පේන ඇති ෆෝමැට් එක උඩට ගිහිල්ලා 1:1 ටච් කරන්න පුළුවන්. ටච් කරාට පස්සේ මේ විදිහට මේක කළු පාටට මේ විදිහට පෙන්නනවා. හරි දැන් ඉස්සෙල්ලාම අපි මේකට අපේ ඕවලි එකක් ඇඩ් කරගන්න ඕනේ ලස්සන කළු පාට ෂැඩෝ අයිකන් එකක්. ඉතින් මම ඒක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඒක ඕනනම් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඒකටත් ඕවලි කියලා එකට යන්න ඕනේ. මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඕවලි කියලා මෙතන පෙන්නනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා add ඕවලි කියලා යන්න ඕනේ. add ඕවලි ගිහපුවාම මේ download කර footages එක ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතන තියෙනවා කළු පාට එකක්. මේ විදිහට තියෙන එක ඔයාලා add කරගන්න ඕනේ. දැන් මේක මේ පැත්තට හරව ගන්න ඕනේ මේ විදිහට. ඔහෝ මෙන්න මේ විදිහට හරව ගන්න ඕනේ. හරවගෙන මේක මේ විදිහට ලොකු කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මේක අඳුරු ස්වභාවයක් ඇවිල්ලා තියෙනවා. හරි දැන් අපි ඉස්සල්ලාම මේක දික් කරගෙන ඉන්න ඕනේ පොඩ්ඩක් මේ විදිහට. මේ ටිකම ටිකක් දික් කරගන්න ඕනේ. මම මේක තියන්නම් විනාඩි 40කට වගේ තියන්නම්. ඒක හොඳයි. ඔයාලට පුළුවන් එන්ඩින් එකත් අයි කරගන්න Capcut අයිකන් එකේ ඒකද. කිසිම ගෙවීමක් ඕනේ නැහැ ඔයාලා දන්නවනේ. හරි ඉතින් මම මේක මේ විදිහට 30කට වගේ අදින්නම්. 13යි මේ විදිහට 30කට නෙමෙයි 40කට අදින්නම්. මොකද මේ වීඩියෝ එකේ සින්දුව ටිකක් ස්පීඩ් එකේ යන හින්දා. මම 40කට අදින්නම් මේ විදිහට තියාගෙන හිටපුවාම ඇඳෙනවා 31යි 37යි 39යි 40යි. හරි යාළුවනේ මේ විදියට 40කට මේක දික් කරගත්තා. දික් කරගෙන පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපේ වීඩියෝ එක කියන්නේ මේ විදිහේ ලයිසන්ස් එක කොහොමද මේකට හදාගන්නේ කියලා. ඉතින් ඒකට ඉස්සෙල්ලාම අපි අකුරු ටයිප් කර ඉන්න ඕනේ. ඒක තමයි මේක තියෙන ලොකුම ෆෝමැට් එක. ඉතින් මේකේ අකුරු ටයිප් කර අපිට ඉන්න ඕනේ සින්දුව ඔය මොකක් හරි කියමුකෝ අපි මෙහෙම කියලා ටයිප් කර ඉන්න ඕනේ. මේක කෙලින්ම වීඩියෝ එකක් තියෙනවා. මේ විදිහට ඔයාලා ෆෝන් එකකින් අයින් වෙලා TikTok app එක ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට ඕපන් කරගෙන ඉස්සෙල්ලා ඕපන් කරලා ඉවර වුණාට පස්සේ discovery කියන අයිකන් එකට ගිහිල්ලා ඔයාලා search bar එකේ search කරන්න ඕනේ the license කියලා. the license. ඉතින් මේක මගේ මේකක් නෙමෙයි TikTok page එකක් නෙමෙයි. ඉතින් මේ license කියලා TikTok page එකක් තියෙනවා. ඉතින් ඒක ඔයාලා follow පාරක් දාලා එයාලට sub එකක් දෙමු. මේ විදිහට ලේසි විදිහට අපිට හදා ගන්න පුළුවන්.
ඉතින් මේකේ ඔයාලට කැමති මේකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම වීඩියෝ එකක්ම තියෙනවා මේ විදිහට ලයිසන්ස් වෙන් කරලා යාලා හදලා තියලා තියෙනවා. ඉතින් මම මේකේ ට්‍රෙන්ඩින් එක වෙන එක හොයාගන්නවා මේ විදිහට. මෙන්න මේක දැන් ඔයාලා ගොඩක් දුරට මේක ට්‍රෙන්ඩින් වෙනවා මේ වගේ එකටම හොයාගන්න පුළුවන්. මා නුඹට එහෙම සින්දුවක් තියෙනවා අන් ඒක මේකට ගැලපෙන වීඩියෝ කියලා හොයාගන්න පුළුවන්. ඉතින් මේ ෂෙයා බටන් එක වගේ උඩ ක්ලික් කරලා මෙතන සේව් වීඩියෝ කියන එක උඩ ටච් කරගෙන මේ වීඩියෝ එක සේව් කරගන්න ඕනේ. හරි මං ඉතින් මේක සේව් කරගෙන හිටියේ මේ විදිහට අයින් කරලා අපි ආයෙත් CapCut ටැබ් එක ඕපන් කරගන්න ඕනේ. ඕපන් කරගෙන ඉස්සෙල්ලා වගේම අපි ගිය ඕවලි කියන එක උඩට ආයෙ ටච් එකක් දෙන්න ඕනේ. ආයෙ ඇඩ් ඕවලි යන්න ඕනේ. ගිහිල්ලා ඔයාලා කරන්න තියෙන්නේ ඒ වීඩියෝ එක හොයාගන්න එක. ඉතින් මේ විදිහට මම මගේ වීඩියෝ එක හොයාගන්නවා මේ විදිහට. ඉතින් මේ වීඩියෝ එක හොයාගෙන ඉවර වෙලා ඇඩ් අයිකන් එක දෙන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා. ඉතින් මම මේ විදිහට ඇඩ් අයිකන් එක දුන්නා. දීලා ඉවර වෙලා මේ විදිහට තිබ්බම TikTok එකේ ලෝගෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට හිතන්නේ අපි මේක කරේ නෑ TikTok එකෙන් ගත්ත එකක් කියලා වගේ තමයි හිතෙන්නේ. ඉතින් අපි මේක ඉරේස් කරගමු. ඉතින් ඉරේස් කරගන්නවා කියලා මේක මක ඉන්න ඕනේ නෑ. අපිට මේක කෙලින්ම ඉරේස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට edit කියන එකට යන්න ඕනේ. edit කියන එකට ගිහිල්ලා ආයෙත් මෙන්න මෙතන තියෙන තවත් edit icon එකක්. මෙන්න මේ විදිහට සමචතුරස්‍රක වගේ edit එකට ගිහිල්ලා ආයෙ crop කියන එකට යන්න ඕනේ. මේ විදිහට crop කියන එකට ගිහිල්ලා ඉතලා වීඩියෝ එක select කරගෙන ඉන්න ඕනේ. මේ විදිහට වීඩියෝ එක මේක අයින් කරගමු. මේ තියෙන වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක උඩ ක්ලික් කරගෙන ඉඳලා තමයි අපි කරන්න ඕනේ නැත්නම් අපේ ගිටාර් එකේ ෆොටෝ එක තමයි එඩිට් වෙන්නේ. මෙතන crop කියන එකට යන්න ඕනේ. මෙන්න මෙතන තියෙන icon එක. මේ විදිහට crop කියලා මෙන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් මේ විදිහට ඇදලා ඔයාලා crop කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට පොඩි කරලා මේ විදිහට පොඩි කරලා මේක හොඳට ඇද ගන්න ඕනේ. නැත්තම් අපිට මේ වීඩියෝ එක හරියට හදා ගන්න බෑ. මේ විදිහට ඇදගෙන මේ හරියකුණ දෙන්න ඕනේ. ඊළඟ ඉවරලා මේක උඩරිම යටට ගන්න ඕනේ. අරගෙන බලන්න මේක හරියට හරි ගියාද කියලා. නැහැ මේක හරි ඉන්නේ කියන්නේ මේක නිකම් එකක් වගේ වෙලා තියෙන්නේ. ඒ හින්දා මේක අපි crop කරගමු. හරි මම මේ විදිහට මගේ එක හරියටම සෙට් කරගත්ත crop කරලා දැන් ඉස්සෙල්ලා මේ විදිහට කලර් රූපේ තියන්න නැතුව අපි මේකට edit එකක් දා ගන්න ඕනේ. මෙතනත් ඔයාලා මේ විදිහට icon එක අදින්න ඕනේ මේ විදිහට. ඔයාලගේ මෙන්න මෙහෙ වගේ ඇති මගේ ෆෝන් එකේ වෙනස් වින්ද මෙන්න මේ හරිය තමයි මගේ ඒ tool එක තියෙන්නේ. මෙන්න මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් splice කියලා icon එකක්. මෙන්න මෙතන. ඉතින් ඔයාලගෙත් ඔය වෙන කොයි හරි තමයි ඇත්ත මම පෙන්නුවා වගේ. ඉතින් මේ splice කියන තැන ඔයාලට ටච් කරගන්න ඕනේ. splice තැන ටච් කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන filter කියලා වචනයක් තියෙනවා. සුදු පාට රූපයක් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. shadow එක icon එකක්. හරි මේ විදියට දීලා හරි ලකුණ දෙන්න ඕනේ. දැන් අපේ වීඩියෝ එක සාර්ථකව ඉවර කරලා තියෙන්නේ. දැන් ඔයාලට මම පොඩ්ඩක් පෙන්නන්නම්. ඔහම තමයි ඉස්සල්ලාම කෑලි ටිකක් විතර මේ අකුරු ටික වැටෙන්නේ නැහැ. දැන් අපි බලමු. දැන් ඔයාලට පේනවා ඇති හරියටම ලස්සනට දැන් අපේ අකුරු වචන ටික වැටුණා. හරි මේ විදිහට අපේ මේ වීඩියෝ එක ලයිසන්ස් වීඩියෝ එක සාර්ථකවම හදාගෙන අවසන් කරගන්න පුළුවන්. ඒ වගේම අපි මේක අපේ ෆෝන් එකේ ගැලරියට සේව් කරගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඊතලයක් උඩට ගිහින් තියනවාට බලා ගන්න පුළුවන්. ආන් ඒක උඩ ඔයාලා ක්ලික් කරගෙන මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.
හරි මේ විදිහට එක්ස්පෝර්ටින් වෙනවා වලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩවුන්ලෝඩ් වෙනවා වලට බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවා ඇති මගේ එක හරියටම සේව් වුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ගැලරියේ ඒක සේව් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේක ඔයාලා ඉස්සෙල්ලාම මේ ගැලරියෙමුත් පොඩි එඩිට් එකක් දාගන්න ඕනේ. මෙන්න මෙතන පැන්සලක් වගේ අයිකන් එකක් අපේ ෆෝන් එකේ ගැලරියේ මේ වීඩියෝ එක ඇතුළේ තියෙනවා. ඉතින් මේ පැන්සලක අයිකන් එකක් ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා හරියට විනාඩි 40කට හදා ගන්න ඕනේ. මොකද මේක Capcut අයිකන් එකේ ඇප් එකේ නැති හින්දා. හරියට මේක විනාඩි 40 කාලයේදී අපි මේක මේ විදියට ඇදලා තියාගන්න ඕනේ. හරි දැන් සේව් කරන්න ඕනේ මේ විදියට. සේවින් වුණා දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් ඒක තමයි ඕපන් කරගන්න ඕනේ මේ විදියට. හරි දැන් ඔයාලට පේනවා ඇති ඒක සාර්ථකව එතනින්ම අවසන් වුණා. නැත්තම් ඒක නිකන් කළු බෑග්ග්‍රවුන්ඩ් එකකින් තමයි ඉවර වෙන්නේ. හරි ඉතින් ඔයාලට මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. තේරෙන විදිහට මම කියලා දුන්නා නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න. මතක ඇතුව අනිවාර්යයෙන් subscribe කරන්න මගේ YouTube channel එක පහන් ටෙක් කැනඩා YouTube channel එක. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔයාලට සුබම දවසක් වේවා.